හෙලෝ ස්මාර්ට් වර්ඩ් YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ present continuous tense එක ගැන. හොඳයි. මේ tense එක ගැන කතා කරන්න කලින් ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊළඟ තියෙන පුංචි bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එතකොට මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒක බලන්න පුළුවන්. හොඳයි. present continuous tense අපිට active voice වල හම්බෙන හතරවෙනි tense එක තමයි present continuous tense කියන්නේ. present continuous tense එකෙන් අපි දැන් කරමින් ඉන්නේ. එහෙම නැත්නම් අනාගතයේ ස්ථිරම කරන දේවල් ගැන තමයි වාක්‍ය ගැන තමයි අපි මේ tense එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. continue වෙන දේවල්. හොඳයි. අපි බලමු ඉස්සෙල්ලාම මේ tense එකේ තියෙන rules මොනවාද කියලා. මේ tense එකේදී අපිට subject එකට පස්සේ am, is, are කියන පද තුනෙන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි verb එකට පස්සේ ing අපිට එකතු කරන්න පුළුවන්. ඉතින් ගොඩක් සරල දෙයක් තියෙන්නේ. ගොඩක් අය කරන වැරද්දක් තමයි simple present tense එකේදී. කියන්නේ අපි මුලින්ම ඉගෙන ගත්ත tense එකේදී am, is පාවිච්චි කරනවා. මම කිව්ව එක වැරදි කියලා. ඔන්න මෙතනදී අපිට පුළුවන් am, is, are පාවිච්චි කරන්න. ඒ වගේම තමයි verb එකට පස්සේ ing එකතු කරන්නත් අපිට පුළුවන්. දැන් අපි බලමු am, is, are එකතු කරන්න පුළුවන් subject මොනවාද කියලා. අපිට I කියන subject එකත් එක්ක am විතරමයි පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම we, you, they වෙනත් ඕනෑම plural subject එකක් එක්ක අපිට are පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම he, she, it කාගේ හරි name එකක් එහෙම නැත්නම් ඕනම singular subject එකක් එක්ක අපිට is කියන පදය පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන දෙයක් තමයි verb එකට පස්සේ ing එකතු කරන්නම ඕනේ. හොඳයි. දැන් අපි verb එකට පස්සේ ing එකතු කරන්න ඕනේ කිව්වහම අපි දැන් බලමු කොහොමද මේ ing එකතු වෙන්නේ. මේකෙත් සමහරක් තැන්වලදී විශේෂයන් තියෙනවා. Adding ing to a verb. Eat, eating. Sleep, sleeping. Clean, cleaning. Fly, flying. Cry, crying. Study, studying. Be, being. See, seeing. Eye, eyeing. Write, writing. Come, coming. Have, having. Stop, stopping. Plan, planning. Swim, swimming. ඔයගොල්ලන්ට මේක 1 2 3 කියන කොටස් වලදී විශේෂයක් දකින්න නැතුව ඇති. සාමාන්‍ය විදිහටම අපි වචනෙට ing ෆෝම් එක එකතු වෙලා තියෙනවා විතරයි පේන්නේ. නමුත් 4 5 කියන ඒවාදී වෙනසක් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ right කියන වචනේ e අකුර ඉවත් වෙලා තමයි ing අකුරු තුන එකතු වෙලා තියෙන්නේ. come කියන වචනේදී e අකුර ඉවත් වෙලා ඒ වෙනුවට ing අකුරු තුන එකතු වෙලා තියෙනවා. have කියන එකේදීත් e අකුර ඉවත් වෙලා having කියන විදිහට e අකුර ඉවත් වෙලා ing එකතු වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපිට පස්වෙනි උදාහරණ තුන අරගෙන බලුවාම අපිට stop, stopping වෙලා තිනවා. එතකොට අවසානයේදී ඉතිරි වෙන අකුර ඩබල් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. එහෙම වෙලා තියෙන්නේ මෙතනදී A, E, I, O, U කියන වවල් එකක් තිබ්බොත් සමහරක ඒවාදී එහෙම වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී වවල් අකුරක් තියෙන නිසා ඩබල් වෙලා තියෙනවා. සමහරක ඒවාදී වෙන්න පුළුවන්, සමහරක ඒවාදී වෙන්නේ නැහැ. ඉතින් ඕගොල්ලන්ට newspapers නිවුස් කියවද්දී ඒ වගේම නවල් කියවද්දිත් මේ වගේ වචන ගොඩක් හම්බ වෙන්න පුළුවන්. ඒවා අපි වෙනම සටහන් කරලා තියාගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් අන්තර්ජාලයට ගිහිල්ලා බලුවාමත් මේ වගේ වචන විශාල ප්‍රමාණයක් ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් වෙනවා. හොඳයි අපි පාඩම ඊළඟ කොටසට යමු. positive form. සාමාන්‍යයෙන් අපි කොහොමද am, is පද තුනෙන් එකක් පාවිච්චි කරලා ing form එකකින් වාක්‍යයක් නිර්මාණය කරගන්න කියන එක අපි දැන් බලමු. He is sleeping now. ඔහු දැන් නිදාගෙන ඉන්නේ. She is having lunch. ඇය කෑම ගනිමින් ඉන්නේ. They are cleaning the hall. ඔවුන් කාමරය පිරිසිදු කරමින් ඉන්නේ. We are coming here tomorrow. අපි හෙට මෙහි එනවා. He
is going to Kandy next week. ඔහු අනිවාර්යයෙන්ම නුවර යනවා ඊළඟ සතියේ. I am going to Colombo tomorrow. මම හෙට කොළඹ යනවා. හොඳයි. ඕගොල්ලන්ට මේ වාක්‍යවලදී පුංචි වෙනසක් දකින්න ඇති. පළවෙනි වාක්‍ය තුන අරගත්තොත් he is sleeping now. She is having lunch. They are cleaning the hall. මේ වාක්‍ය තුන දැන් කරමින් තියෙන ඒවා. now දැන් සිද්ධ වෙන දේවල්. එතකොට 4 5 6 වාක්‍ය we are coming here tomorrow. He is going to Kandy next week. I am going to Colombo tomorrow. මේවා future plans අනාගතේ කරන ඒවා. tomorrow, next week වල සිද්ධ වෙන දේවල් ගැන තමයි කියන්නේ. එතකොට අනාගතේ කරන දේවල් ගැන මේ වාක්‍ය රටාවේදී අපිට කතා කරන්න පුළුවන් මෙතනදී. ඒකට මම ඔයගලන්ට කිව්වා පාවිච්චි කරන්න පුළුවන් adverbs වගේක් simple present tense, past tense, future tense එකේදී. ඉතින් ඒව මේ tense වලටත් ඔයගලන්ට පුළුවන් ගැලපෙන විදිහට පාවිච්චි කරන්න. ඉතින් ඒක නිසා මම මේ tense එකේදීත් ඒ වචන ටිකමයි දැම්මේ නැහැ. ඉතින් ඔයගලන්ට පුළුවන් මගේ කලින් වීඩියෝ බලලා ඒ වචන මොනවද කියලා බලන්න. හොඳයි. මම හිතනවා ඔයගලන්ට මේක පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි දැන් බලමු මෙතනදී he එක්ක අපි is පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම they කියන plural subject එකත් එක්ක අපි are පාවිච්චි කරලා තියෙනවා. I එක්ක අපි am පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම ඔයගලන්ට red color එකෙන් highlight කරලා පෙන්නලා තියෙනවා මම ing form එක මම හැම verb එකකටම පස්සේ අපි ing එකතු කරලා තියෙනවා. හොඳයි. මම හිතනවා ඔයගලන්ට දැන් මේකේ වෙනස නම් තේරෙනවා ඇති කියලා. present continuous tense වලින් අනාගත කාලයේ සිදු වෙන හෝ කිරීමට අපි අපේක්ෂා කරන දේවල් ගැනත් මේ වාක්‍ය රටාව අපිට යොදා ගන්න පුළුවන් වාක්‍ය නිර්මාණයට. හොඳයි අපි බලමු දැන් positive question form වාක්‍ය මොනවද කියලා. පළවෙනි එක is he sleeping now? ඔහු දැන් නිදාගෙනද ඉන්නේ? Is she having lunch? ඇය කෑම ගනිමින්ද ඉන්නේ? Are they cleaning the hall? ඔවුන් කාමරය පිරිසිදු කරමින්ද ඉන්නේ? Are we coming here tomorrow? අපි හෙට අනිවාර්යෙන්ම මෙහි එනවද? Is he going to Kandy next week? ඔහු අනිවාර්යයෙන්ම ලබන සතියේ නුවර යනවද? Am I going to Colombo tomorrow? මම හෙට කොළඹ යනවද? ඉතින් මෙතනදී මම කලින් වාක්‍ය රටාවේදී කතා කරේ ඔයගලන්ට පේනවා subject එක ඊට පස්සේ am is පද තුන එකක් පාවිච්චි කරනවා ඊට පස්සේ verb එකත් එක්ක ing පාවිච්චි කරන්න පුළුවන් කිව්වා. එතකොට question එකට එනකොට ඔයගොල්ලෝ දන්නවා අපි is කියන පදේ ප්‍රශ්නයක් අහන නිසා is මුලට එනවා ඊට පස්සේ තමයි subject එක එන්නේ ඊට පස්සේ සාමාන්‍ය විදිහට අපිට verb එකත් එක්ක ing පදේ පාවිච්චි කරන්න පුළුවන්. එතනින් එහාට වාක්‍ය කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. අපි කලින් එකේදී he is sleeping now කියන වාක්‍ය ඊට පස්සේ question එකට හැදෙනකොට is පදේ මුලට එනවා is he sleeping now. ඒ හැර වාක්‍ය කිසිම වෙනසක් වෙන්නේ නැහැ. am is are පද තුනෙන් එකක් තියෙන භාවිතා කරන්න පුළුවන් කියවනේ. ඉතින් am is පදේ ඉස්සරහට ඇවිල්ලා ඊට පස්සේ අපිට subject එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ verb එකත් එක්ක ing form එක පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් බලමු negative form එක. negative form එකෙන් අපි කතා කරන්නේ නැතාර්ථය ගැන. අපි බලමු මේ වාක්‍ය ටික. He is not sleeping now. ඔහු දැන් නිදාගෙන නෙමෙයි ඉන්නේ. She is not having lunch. ඇය කෑම ගනිමින් නෙමෙයි ඉන්නේ. They are not cleaning the hall. ඔවුන් කාමරය පිරිසිදු කරමින් නෙමෙයි ඉන්නේ. We are not coming here tomorrow. අපි හෙට අනිවාර්යයෙන්ම මෙහි එන්න නෙමෙයි ඉන්නේ. He is not going to Kandy next week. ඔවුන් ලබන සතියේ නුවර යන්න නෙමෙයි ඉන්නේ. I am not going to Colombo tomorrow. මම හෙට කොළඹ යන්න නෙමෙයි ඉන්නේ. මෙතනදී සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන am is are කියන පද තුනට පස්සේ අපිට not
කියන පදේ පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට verb එකත් එක්ක ing form එක පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ වාක්‍ය රටාව ගැන ඔයගොල්ලන්ට අවබෝධයක් ඇති. මොකද අපි මුලින්ම කතා කළ simple present tense, past tense, future tense එකේදීත් මේ tenses ගැන අපි කතා කරන නිසා ඉතින් මෙතනදී වෙන්නේ is පදයට පස්සේ එහෙම නැත්නම් am පදයට පස්සේ අපිට not කියන එක පදේ එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ සාමාන්‍ය විදිහට ing form එකෙන් verb එක තියන්න. එතනින් එහාට වාක්‍ය සාමාන්‍ය විදිහට අපිට ලියන්න පුළුවන්. හොඳයි අපි දැන් බලමු negative question form එක. negative question form එකේදී අපි අර කලින් කතා කළා වගේම is, ho, am, are කියන පද තුනෙන් එකක් අපිට මුලට ගන්න වෙනවනේ question එකක් අදදී. එතනදී ක්‍රම දෙකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන is not කියන එක මම එක ළඟටම අරන් තියෙනවා. ඒ වගේම තමයි මේ හතරවෙනි උදාහරණේ තියෙනවා වගේ are ඊට පස්සේ subject එක දාලා ඊට පස්සේ not එක දාන්න පුළුවන්. හැබැයි මම ඔයගලන්ට කියනවා පළවෙනියට දාලා තියෙන විදිහට ඔයගලන්ට කතා කරගන්න ටිකක් පුළුවන් වෙනකම් ප්‍රැක්ටිස් වෙනකම් පළවෙනි ක්‍රමයට පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔයගලන්ට ඉංග්‍රීසි හොඳටම පුළුවන් වෙන පස්සේ ඔයගලන්ට පුළුවන් හතරවෙනි උදාහරණය දාලා තියෙන විදිහට කතා කරන්න. මේ ක්‍රම දෙකෙන් ඕන ක්‍රමයකට කතා කරාම නිවැරදි. හැබැයි මම කියන්නේ ඔයගලන්ට පළවෙනි ක්‍රමයට විදිහට කතා කරන්න කියලා. අපි බලමු වාක්‍ය ටික. Is not he sleeping now? ඔහු දැන් නිදාගෙන නෙමෙයිද ඉන්නේ? Is not she having lunch? ඇය කෑම ගනිමින් නෙමෙයිද ඉන්නේ? Are not they cleaning the hall? ඔවුන් කාමරය පිරිසිදු කරමින් නෙමෙයිද ඉන්නේ? Are we not coming here tomorrow? අපි හෙට අනිවාර්යයෙන්ම මෙහි එන්න නෙමෙයිද ඉන්නේ? Is he not going to Kandy next week? ඔවුන් ඊළඟ සතියේ නුවර යන්න නෙමෙයිද ඉන්නේ? Am I not going to Colombo tomorrow? මම හෙට කොළඹ යන්න නෙමෙයිද ඉන්නේ? නේද නෙමෙයිද කියන ප්‍රශ්නාර්ථය තමයි අපිට මේ negative question එකෙන් අහන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ tense එක ගැන ප්‍රශ්නයක් නැතුව ඇති කියලා. මොකද ගොඩක් සරල tense එකක් නිසා. ඉතින් ඔයගොල්ලන්ට මේ tense එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහළ comment section එකේ දාන්න. මම අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් නම් ඒක reply කරනවා. එහෙම නැත්නම් ඒකට මොකක් හරි වීඩියෝ එකක් කරන්න ඕන නම් ඒ වීඩියෝ එකත් කරනවා. ඉතින් එහෙනම් අපි අපේ ඊළඟ වීඩියෝ එකත් එක්ක හමු වෙමු. Thank you all of you watching my video.